ඉතින් Rio 7 අපි අද ඔයාලට ගෙනල්ලා තියෙන්නේ Kia Rio 2015 කියන කාර් එක. ඉතින් අපි අද මේ ගෙනල්ලා තියෙන කාර් එක sedan body type එකේ තියෙන කාර් එකක. ඉතින් මේකේ body types ගැන කතා කරොත් මීට අමතරව අපිට 3 door සහ 5 door hatchbacks බලා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ sedan model එක කාර් එකක්. ඉතින් මේ කාර් එක ගොඩක් දුර්ලභ කාර් එකක් නෙවෙයි ලංකාවේ. නමුත් වැඩි දකින්න හම්බෙන කාර් එකකුත් නෙවෙයි. ඉතින් බොහොම සුළු පිරිසක් ගන්න පෙළඹෙන කාර් එකක් බවට මේ Kia Rio කාර් එක පත් වෙලා තියෙනවා. ඉතින් මේ Kia සහ අපි ජෙනරලි කතා කරොත් මේ කොරියන් වාහන Kia කියන්නේ කොරියන් සමාගමක්. ඉතින් මේ කොරියන් වාහන මේ පහුගිය කාලය ඇතුළත ලංකාවේ සහ ලෝකේ ගොඩක් ප්‍රචලිත වෙන්න පටන් අරන් තියෙනවා. ඒකට හේතුවක් තමයි මේ ගොඩක් කොරියන් සමාගම් වලට Kia ස්පෙෂලි හැකි වෙලා තියෙනවා හොඳ comfortable options තියෙන reliable වාහන ගොඩක් අඩු මුදලකට ලෝකෙ පුරාම යවන්න. ඉතින් එයාලා නිෂ්පාදනය කරන්න ඇත්තට. ඉතින් ඒ හේතුව නිසා මේ Kia සහ ගොඩක් අපි දකින කොරියන් වාහන ලෝකේ ගොඩක් ප්‍රචලිත වෙන්න පටන් අරන් තිනවා මේ පහුගිය කාලය ඇතුළත. ඉතින් මේ තියෙන්නේ Kia Rio කියන කාර් එක. අපි මේ ගැන වැඩි විස්තර කතා කරමු. ඉතින් මේ ඔබේ වාහන සිනහ සැබෑ කරන ලංකාවේ එකම Rio 7 සමගින් මම චානුක. ඉතින් Kia Rio එකේ එන්ජින් එක පැත්තට ආවම අපිට බලා ගන්න පුළුවන් මේකේ ඇවිල්ලා තියෙන්නේ 1.4 liter inline 4 cylinder naturally aspirated engine එකක්. ඉතින් මේකේ power figures ගැන කතා කරොත් මේ එන්ජින් එකේ උපරිම 109ක horsepower එකක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම උපරිම 130 newton meter 137ක torque එකක් මේ එන්ජින් එකෙන් ලබා දෙනවා. ඉතින් මේ එන්ජින් එක බැලුවම පේනවා එන්ජින් bay එකේ ලොකු ඉඩක් ඉතුරුලා තියෙනවා. ඉතින් මේ එන්ජින් එක ලොකු එන්ජින් එකක් නෙවෙයි. ඉතින් මේකේ transmission එක ගැන කතා කරොත් මේකේ 6 speed automatic transmission එකක් තමයි මේ කාර් එකේ එන්නේ. මේකේ fuel consumption එක ගැන කතා කරොත් සාමාන්‍යයෙන් ලීටරයට කිලෝමීටර 11-12ක් තමයි ගොඩක් වෙලාවට නගරය ආසන්නයේ කරන්නේ. ඉතින් අපි අවුස් ස්ටේෂන් කෙනෙක් ගොඩක් දුර දුවනවා නම් සාමාන්‍ය 15-16ක් කරගන්න පුළුවන්. ඉතින් අපි එළවන විදිය අනුව තමයි ඒකත් තීරණය වෙන්නේ. අතරම සමහර වෙන කවුරු එළවනවා නම් මේක මීටරයක් කරගන්න පුළුවන් වෙන්න පුළුවන්. ඉතින් මේකේ fuel tank එක ගැන කතා කරොත් ලීටර් 43ක ටැංකියක් මේ කාර් එකේ එනවා. ඉතින් අතරම ප්‍රමාණවත් මේ කාර් එකේ මේ fuel consumption එකත් එක්ක ඉතින් මේකේ මේන්ටනන්ස් කොස්ට් එක ගැන මම පොඩ්ඩක් කතා කරොත් සර්විස් එකකට ෆුල් සර්විස් එකකට සාමාන්‍යයෙන් රුපියල් 20000ක් පමණ වැය වෙනවා. ඉතින් මේ කාර් එක අතරම 20000ක් වැය වෙනවා කියන්නේ ඉතින් මේ කාර් එක මේන්ටේන් කරලා තියෙන්නේ Kia සමාගමෙන් විතරයි. ඉතින් අපි එළියෙන් කොහෙන් හරි මොකක් හරි වෙන සර්විස් ස්ටේෂන් එකකින් කරගන්නවා නම් මේ ෆිගර්ස් පොඩ්ඩක් එහෙ මෙහෙ වෙන්න පුළුවන්. ඉතින් ඕවා තමයි මේකේ එන්ජින් බේ එක එන්ජින් එක සහ ඒ ගැන කතා කරන්න තියෙන්නේ. අපි මේකේ එක්ස්ටීරියර් එකේ ෆීචර්ස් කොහොමද කියලා දැන් කතා කරමු. ඉතින් Kia Rio එකේ එක්ස්ටීරියර් පැත්තට ආවම අපිට බලා ගන්න පුළුවන් ලොකුවට Kia කියලා ඉතින් බැජ් එක එනවා. සාමාන්‍යයෙන් අපි වාහනවල දකින බැජ්ස් වලින් සාමාන්‍ය අනිත් බැජ් එක බලනකොට මේක ටිකක් ලොකුයි සයිස් එකේ. ඉතින් පල්ලෙහාට ආවම බලා ගන්න පුළුවන් මේකේ chrome stripe දෙකක් ගිහින් තියෙනවා. මේ මැද තියෙන මේ ඇත්තටම මේ grill එක මේක working grill එකක්. නමුත් 100% working grill එකක් නෙවෙයි. ඒකට මම කියන්නම්. මොකද මේකේ මේ තියෙන මේ ඇතරම එයා ඇතුළට ගන්නේ පොඩි කවුළු දෙකක් දෙපැත්තෙන් දෙක හතරක් විතර ඇවිල්ලා තියෙන අනිත් ඔක්කොම ඩිසයින් ෆීචර් එකක්. ඉතින් එතනින් පල්ලෙහාට ආවම අපිට බලා ගන්න පුළුවන් අපේ මෙතන fog lamps වලට කලිනුත් පොඩි silver stripe එකක් ගිහලා තියෙන. මේකේ silver accent එකක් මේක අර පුරාටම බලා ගන්න පුළුවන්. මම හිතනවා luxury look එකක් ගන්න තමයි එයාලා ඒ වගේ approach එකක් අරගෙන තියෙන්නේ. ඉතින් පල්ලෙහෙන් බලා ගන්න පුළුවන් අපිට ලොකු vents ඇවිල්ලා තියෙනවා. ඉතින් අපිට fog lights දෙපැත්තේ ඇවිල්ලා තියෙනවා. fog light එක එළියෙත් අර වගේ අර chrome accent එකක් ගිහලා තියෙනවා. ඉතින් ඒකට පිටිපස්සෙන් අපිට බලා ගන්න පුළුවන් matte අලු පාටින් ඒ accent එකක් ගිහලා තියෙනවා ඒ fog lights වටේට. ඉතින් මේකේ අපිට LED headlights බලා ගන්න පුළුවන්. ඉතින් හොඳ clear headlights ඔයාලට ඕන පාරක බය නැතුව යන්න පුළුවන්. හොඳ එළිය තියෙන headlights. මේ වගේ අපිට බලා ගන්න පුළුවන් paint එකෙන් මේ කාර්ගේ කලයකින්ම යටින් ඉස්සරහා බම්ප් එක finish වෙලා තියෙනවා. ඉතින් පොඩි
අවවාදයක් මගෙන් ඉතින් මේ වගේ ගොඩක් කලාට වගේ කායකෙත් මේ වගේ බම්ප් එක ඇට්ටම එනවා නම් ස්ටික් එකක් පොඩ්ඩක් ගහගන්න. මොකද පාරේ යනකොට හයිවේස් වල යද්දී දූවිලි වැදලා මේ පේන්ට් එක ඩැමේජ් වෙන්න පුළුවන්. ඉතින් ඒක පොඩි ටිප් එකක් අපි විසින් ඔයාලට දෙන්න. ඉතින් මේකේ සයිඩ් ඩාමට බලා ගන්න පුළුවන්. මේකේ මේක ඇත්තටම මේ පල්ලෙහාට තිබ්බට මේක හොඳ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් තියෙනවා. අපි ඒක ගැන පොඩ්ඩක් කතා කරලා පස්සේ දැන් ඉතින් මේකේ මිලිමීටර් 140 ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් තියෙනවා. ඉතින් අපි මේවත් තියලා බැලුවොත් ඔයාලට පේනවා හොඳ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් මේ කායකේ තියෙනවා. එහෙම ගොඩක් පාත කායයක් නෙවෙයි, ටිකක් සාමාන්‍ය උසින් පීලා දෙන කායයක්. ඉතින් බාන්න නැතුව ඕන පාරක කම්ෆර්ටබලි යන්න පුළුවන්. වැඩි ස්ට්‍රෙස් වෙන්නේ නැතුව යට වදීද හරි වදීද මේ වදීද කියලා. ඉතින් මේකේ සයිඩ් එකට ආවම මේකේ රෝද හතරම ඩිස්ප්ලේ එක තමයි ඇවිල්ලා තියෙන්නේ. මේක 15 ඉන්ච් alloy තමයි මේකට එන්නේ. ඉතින් ඉස්සරහට එන්නේ ඉන්ඩිපෙන්ඩන්ට් ස්ටාර්ට් සස්පෙන්ෂන් සිස්ටම් එක, පිටිපස්සෙන් ටෝෂන් බීම් සස්පෙන්ෂන් සිස්ටම් එක. ඉතින් ඒක ඇත්තටම ඇති මේ වගේ කායක හැටියට හොඳට මේකේ බම්ප්ස් ඇබ්සෝබ් කරගෙන හොඳ කම්ෆර්ටබල් රයිඩ් එකකට. ඉතින් මේකේ විංකර් මිරර්ස් ඔප්ෂන් එක මේ කායකේ ඇවිල්ලා තියෙනවා. පිටිපස්සට ආවම අපිට බලා ගන්න පුළුවන් මේකේ බොඩි ලයින්ස් මුකුත් ගිහිල්ලා නැහැ. ඉතින් අපි හැම වෙලෙම හිතන්න ඕන දෙයක් තමයි, ඔළුව තියා ගන්න ඕන දෙයක් තමයි මේ Kia සමාගම තමගේ කාස් එක අනවශ්‍ය වියදම් ගොඩක් අවම කරලා පුළුවන් තරම් අඩු මිලට වාහනයක් වෙල්දපලට ඉදිරිපත් කරන්න හදන සමාගම තමයි මේ Kia සමාගම කියන්නේ. ඔයාලා බලා ගන්න පුළුවන් බොඩි ලයින්ස් එක මුකුත් ලොකුවට බලා ගන්න බෑ, බලා ගන්න නැහැ. නමුත් මෙයාට පොඩි ලයින් එකක් ගිහිල්ලා තියෙනවා. ඉතින් දොර ඊසිරි මේම ඕපන් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ දොර ඇරියාම හොඳට දොර ඕපන් වෙනවා. අපිට පහසුවෙන් නගින්න බහින්න පුළුවන් කායකේ. පිටිපස්සට ආවම පිටිපස්සෙත් අපිට එහෙම ලොකු අමාරුවක් නැහැ. හොඳ දොර ඇරෙනවා. ඉතින් ලොක් එකත් අමාරුවට අරගන්න පුළුවන්. ඉතින් හොඳ ඉඩක් තියෙනවා. ඉතින් ඔයාලට පේනවා මේකේ ලස්සන ඇක්සන්ට් එකක් ඇතුළේ. අපි ඒක පස්සේ කතා කරමු. ඉතින් මේකේ පිටිපස්සට ආවම මේකේ අපිට බලා ගන්න පුළුවන් අර ඉස්සෙල්ලා කිව්වා වගේ ලොකුවට Kia ලෝගෝ එක ඇවිල්ලා තියෙනවා. ඉතින් මම ඉස්සෙල්ලත් කිව්වා වගේ ටිකක් සාමාන්‍යයෙන් වාහනවල ලෝගෝස් මෙච්චර ලොකුවට හදන්නේ නැහැ. නමුත් මේකේ අපිට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ කායකේ මොඩල් එක තියෙනවා මෙතන. ඉතින් අපිට බලා ගන්න පුළුවන් ටිකක් ලොකු රියලයිස් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ක්ලියර්ලි රෑට පේන ඕන දුරක ඉඳලා. ඉතින් පල්ලට අපිට බලා ගන්න පුළුවන් රියර් සෙන්සර්ස් මේ කායකේ ඇවිල්ලා තියෙනවා 4ක් රියර් බම්ප් එක පුරාවටම. ඉතින් එතනින් පොඩ්ඩක් පල්ලයට අපිට බලා ගන්න පුළුවන් මෙතන පොඩි කලර් චේන්ජ් එකක් තියෙනවා. ඉතින් රියර් බම්ප් එකේ යට කෑල්ල අපිට ප්ලාස්ටික් ඊට අර මැට් ලුක් එකක් තමයි ඇවිල්ලා තියෙන්නේ. නමුත් ප්ලාස්ටික් වලින් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේකේ තව මම දකින විශේෂ දෙයක් තමයි බොරුවට ස්පෝටි කරන්න මේකේ ලොකු එක්සෝස් මුකුත් ඇවිල්ලා නැහැ. එක්සෝස් එක තංගලා තියෙන. ඉතින් හරිම ක්ලීන් ලුක් එකක් පිටිපස්සට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකේ බූට් එක පැත්තට ගියාම අපිට මේ බූට් එක ලේසියෙන්ම ඕපන් කරගෙන හැකියාව තියෙනවා. අවාසනාවට අපිට මුකුත් හැන්ඩල් එකක් එන්නේ නැහැ. ඉතින් ගොඩක් අපි දන්නවා ගොඩක් වෙන අපි වාහනවල අපිට අතුරු අතේ තියාගෙන මෙහෙම හැන්ඩල් එක බටන් එක ප්‍රෙස් කරාම ඔටෝ අන්ලොක් කරලා අතුරු තියෙනවා නම් බූට් එක විවෘත කිරීමේ හැකියාව තියෙනවා. නමුත් මේ කායක එහෙම බෑ. එක්කෝ අපිට ඩ්‍රයිවිං සීට් එක එතන තියෙන ඔප්ෂන් එකෙන් මේක ඕපන් කරන්න ඕනේ. නැත්නම් අපිට කී එක එනවා මේ වගේ හෝල්ඩ් ඔප්ෂන් එකක්. අපි මේ බටන් එක ඔබන් හිටියම මේ විදිහට බූට් එක ඕපන් වෙනවා. ඉතින් බූට් එක පැත්තරාම ඔයාලට බලා ගන්න පුළුවන් ක්ලීන් බූට් එකක් තියෙනවා. ඉතින් මේකේ කැපැසිටි ගැන කතා කරොත් ලීටර් 388ක කැපැසිටියක් තියෙනවා. ඉතින් ලොකු බූට් එකක්. නමුත් මේකේ හැච්බැක් වර්ෂන්ස් වල ඒ කැපැසිටි එන්නේ ඊට වඩා ගොඩක් අඩු කැපැසිටියක් තමයි එන්නේ. මොකද හැච්බැක් වර්ෂන්ස් වල මේ බූට් එකේ දිග ගොඩක් අඩු හින්දා නමුත් උසාතින් බැලුවම සමහර උඩට දා ගන්න පුළුවන්. නමුත් මේ තරම් ස්පේස් එකක් ඒ වගේ ඉන්නේ නැහැ. ඉතින් මේකේ බූට් එක පටන් ගන්නකොට අපිට පේනවා ලොකු බූට් ලිප් එකක් තියෙනවා. ඉතින් අර ලොකු බර දෙයක් දා ගන්න ගන්නවා නම් උස්සලම තමයි කරන්න වෙන්නේ. ඉතින් මේ බූට් එකේ අපිට දෙපැත්තේ මේ වගේ පොඩි ස්ටෝරේජ් ඒරියාස් දෙකක් ඇවිල්ලා තියෙනවා. අපේ සර්විස් කිට්ස් අර මේවම තියෙනවා දා ගන්න පුළුවන්. ඉතින් මේ යට ස්ටෝරේජ් ඒරියා එකක් තියෙනවා. ඉතින් මේකේ ඇවිල්ලා තියෙන්නේ ස්පෙයා වීල් එක. ඉතින් ගොඩක් අපි දකින්න අඩු ඔප්ෂන් එකක් මේ දවස්වල ගොඩක් ලාට ඉන්න රිපෙයාර් කිට් එක. දැන් ස්පෙයා වීල්ස් වාහනවල එනවා අඩුයි. නමුත් මේකේ ෆුල් ස්පෙයා වීල් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් ලොකු ස්පේස් එකක් තියෙනවා. ඊට වඩා මේකේ ලොකු දෙයක් කියන්න නැහැ. ඉතින් ප්‍රැක්ටිකැලිටි එක අතින් හොඳම බූට් එකක් මේ කායකට ඇවිල්ලා තියෙනවා. අපි බලමු මේක ඉන්ටීරියර් පැත්තට ගිහිල්ලා ඉන්ටීරියර් එකත් මේ වගේම ප්‍රැක්ටිකල්ද කියලා. ඉතින් Kia Rio එකේ ඉන්ටීරියර් පැත්තට ආවම අපිට මුලින්ම මේකේ හයිලයිට් වෙන දේ තමයි මේකේ මේ ගිහිල්ලා තියෙන මේ බ්‍රවුන් ඇක්සන්ට් එක. ඉතින් මේ බ්‍රවුන් ඇක්සන්ට් එක අපිට බලා ගන්න පුළුවන් මේ වාහනේ පුරාවට මේක අර පොඩ්ඩක් නෙවෙයි ගොඩක් ගිහින් තියෙනවා. ඉතින් ඇත්තටම අර totally black interior එකට වඩා මේ interior එක ඇත්තටම ලස්සනයි. මේ accent එකෙන් ලොකු කලර් එකක් මේ කායක interior එකට ගෙනල්ලා තියෙනවා කියලා මට පෞද්ගලිකව හිතෙනවා. ඉතින් මේකේ options මේ interior options ගැන කතා කරලා අපි දකුණු පැත්තෙන් පටන් ගමු. අපිට අපේ shutter controls ඇවිල්ලා තියෙනවා. ඒ වගේම mirror controls ඇවිල්ලා තියෙනවා අපේ දොරේම. I think auto option එක තියෙන්නේ driver ගේ shutter එකට විතරයි. ඒ වගේම ඉතින් එතනින් වමට ආව අපිට බලා ගන්න පුළුවන් අපේ headlight controls, ඒ වගේම අපේ parking sensors on off කරන buttons ඇවිල්ලා තියෙනවා. ඉතින් අපේ මේකේ AC vents අපිට ලේසියෙන්ම control කරගන්න හැකියාව තියෙනවා. අපිට on off يعني open close කරගන්න පුළුවන්. අපිට direction එක වෙනස් කරන්න පුළුවන් ලේසියෙන්ම. ඉතින් අපේ driver ගේ console එකට ආවම ඔක්කොම analog gauges තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපිට පොඩි digital cluster එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒකේ
අපිට පෙන්වනවා පොඩි ඩිජිටල් ස්ක්‍රීන් එකක්. ඉතින් ඒක අපිට පෙන්වනවා අපේ trip details සහ මේකේ අපේ gear එක අපේ overdrive දාලා තියෙන මේ වගේ ගොඩක් options මේකේ පෙන්වනවා. ඉතින් අර පොඩි අවශ්‍ය හැමදේම ඒකේ පෙන්වනවා. සුපුරුදු පරිදි ජපන් වාහනවල වගේම අපේ headlight controls දකුණෙන් සහ අපේ wiper controls වමෙන් මේකේ ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකේ steering wheel එක ගැන කතා කරොත් මේක multi function steering wheel එකක්. අපිට අපේ වාහනේ trip details සහ අනිත් විස්තර ඔක්කොම අපිට වම් පැත්තෙන් මෙතන තියෙන බටන් තුنين control කරන්න පුළුවන්. අපේ media අපිට අපේ වම් පැත්තෙන් control කරන්න පුළුවන්. ඉතින් media ගැන කතා කරද්දි මේකේ media player එකක් තමයි ඇවිල්ලා තියෙන infotainment screen එකක් නෙවෙයි. ඉතින් මේකේ තියෙන්නේ අපිට radio ඇවිල්ලා තියෙනවා, CD player එකක් තියෙනවා. ඉතින් ඒ වගේ phone එක connect කරන්න පුළුවන්, bluetooth connect කරන්න පුළුවන්. සහ ඒ වගේ options ඇවිල්ලා තියෙනවා. ඉතින් අපිට අපේ කැමතිම stations අපිට program කරගන්න පුළුවන්. මේ buttons වලට ලේසියෙන්ම volume control කරන්න පුළුවන්. අපිට navigate කරන්න පුළුවන් radio stations සහ අපේ tracks play වෙනවා නම් bluetooth හරි CD player එකක් අපිට ලේසියෙන්ම control කරන්න පුළුවන්. ඉතින් එතනින් පල්ලයට අපිට බලා ගන්න පුළුවන් අපේ AC controls. ඉතින් අපිට අපේ fan speed එක, direction එක, temperature එක ලේසියෙන්ම control කිරීම හැකියාවක් තියෙනවා. සහ අනිත් controls උත් මෙතන ඇවිල්ලා තියෙනවා. මේක ලේසියෙන්ම control කරන්න පුළුවන් hard buttons තමයි මේක එකේ ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඒක ඇත්තටම හොඳ දෙයක්. ඉතින් එතනින් පල්ලයට මේකගේ විශේෂයෙන්ම මම දකින්න දෙයක් තමයි මේකේ 12 volt output දෙකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒක ඇත්තටම ප්‍රයෝජනවත්. ඉතින් අපි දෙන්නෙක්ගේ phone charge කරනවනේ එකපාර ගොඩක් වෙලාවට අපි හැමදාම මම පෞද්ගලිකව අත්දකලා තියෙන දෙයක් තමයි හැමදාම charger එකට රණ්ඩු වෙනවා කායක යද්දි. ඉතින් මේකේ output දෙකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඊට අමතරව තව USB input එකකුත් ඇවිල්ලා තියෙනවා. ඉතින් තව තුන්වෙනි කෙනෙකුටත් ඕන phone එක charge කරගන්න සහ මේකට connect කරගන්න අවශ්‍යතාවය iPod එකක් connect කරගන්න පුළුවන් නම් ඕනනම් ඒ හැකියාව තියෙනවා. ඉතින් ඊට අමතරව අපේ aux input එකක් මේ කායකේ තියෙනවා. ඉතින් ඒක තව විශේෂ දෙයක් මේක දකින්න හම්බෙන. ඉතින් එතනින් පල්ලට අපිට හොඳ ස්පේස් එකක් තියෙනවා. ස්ටෝරේජ් ඒරියා එක අපිට අපේ මොන හරි අවශ්‍ය දෙයක් දාගන්න පුළුවන්. ඉතින් මේක ගියර් නොබ් එක ගැන කතා කරද්දී හොඳ ෆිසිකල් ගියර් එකක් ඇවිල්ලා තියෙනවා. හොඳට අතට අහු වෙනවා. ඉතින් අපි ඔටෝමැටික් ගියර්ස් වල අපි සාමාන්‍යයෙන් දකින කන්වෙන්ෂනල් ගියර් එකක් තමයි මේක ඇවිල්ලා තියෙන්නේ. අපිට පාකින්, රිවර්ස්, නියුට්‍රල් සහ ඩ්‍රයිව් කියන ඔප්ෂන්ස් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඊට අමතරව අපිට අපේ ගියර්ස් මාරු කරගන්න up for up, down for down gear layout එකක් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඊට වඩා මම නම් prefer කරන්නේ up for down සහ down for up configuration එකක් එනවා නම් ඉතින් ඒක මගේ පෞද්ගලික මතය. ඔයාලගේ මතය මොකක්ද කියලා අපේ comment section එකේ දාන්න හැමෝටම දැනගන්න. ඉතින් මේකේ ස්පේසස් ගැන කතා කරොත් අපිට මෙතන අපේ ඩෝබින්ස් වලින් පටන් ගන්න පුළුවන්. මේ හොඳ ලොකු වතුර බෝතලයක් දාගන්න පුළුවන්. ඊට අමතරව තවත් මොන හරි දාගන්න පුළුවන්. මෙතන ඉඩක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මැදත් මේ වගේ ස්පේස් එකක් ඇවිල්ලා තියෙනවා. මම ඉස්සෙල්ලා කිව්වා වගේ. ඉතින් එතනින් ගියගෙන් පල්ලටම අපිට පොඩි කාසිය හරි මොන හරි පොඩි දෙයක් coins වගේ මොන හරි දෙයක් දාගන්න පුළුවන් ඉඩක් තියෙනවා. ඉතින් එතනින් පල්ලටම අපිට මේ වගේ cup holders දෙයක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ වගේ drink එකක් වතුර බෝතලයක් මොන හරි තියෙනවා නම් එතන එහෙට මෙහෙට වෙනතු දාගන්න පුළුවන්. ඉතින් එතනින් පස්සේ තාම පොඩ්ඩක් ලොකු storage area එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකේ armrest එකක් එන්නේ නැහැ මේක ආයක. ඉතින් මෙතන අපිට open close කරන්න මුකුත් ඇවිල්ලා නැහැ. නමුත් open area එකක් තියෙනවා. අපිට කැමති දෙයක් එතන දාගෙන යන්න පුළුවන්. අපේ glove compartment එක පැත්තට ආවම ඇත්තරම හොඳ glove compartment එකක් තියෙනවා. සාමාන්‍යයෙන් අපි අනිත් දකින කාස් එක බලනකොට මේකේ ටිකක් glove compartment එක ලොකුයි. ඇත්තරම ඇතුළටත් ඉඩ තියෙනවා. ඉතින් ගොඩක් දේවල් දාගෙන යන්න පුළුවන්. ඉඩක් තියෙන glove compartment එකක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ driver side එක වගේම space එකක් passenger side එකෙත් ඇවිල්ලා තියෙනවා. මේකේ speakers ගැන කතා කරොත් මේකේ 6 speakers layout එකක් තමයි තියෙන්නේ. ඉතින් අපිට දොරවල් 4 සහ අපිට බලා ගන්න පුළුවන් මේ A පිළ එකෙත් speakers ඇවිල්ලා තියෙනවා. ඉතින් ඕවා තමයි මේකේ ඉස්සරහ ඉන්ටීරියර් ගැන කතා කරන්න තියෙන. අපි මේක පිටිපස්සට ගිහලා බලමු. පිටිපස්ස ඉන්ටීරියර් එකේ තත්ත්වය කොහොමද කියලා. ඉතින් Kia Rio එකේ පිටිපස්සට ආවම අපි අර ඉස්සරහා දැක්ක අර බ්‍රවුන් ඇක්සන්ට් එක මේකාගේ පුරාටම බලා ගන්න පුළුවන්. අපිට දොරවල් වල සහ විශේෂයෙන්ම මේ සීට්ස් වල ඒක බලා ගන්න පුළුවන්. ඉතින් ඒකෙන් ඇත්තටම ලොකු කලර් එකක්, කලර් පොප් එකක් අපි කියන්නේ මේකාගේ ඉන්ටීරියර් ඇවිල්ලා තිනවා. ඉතින් අර සාමාන්‍ය ඉන්ටීරියර් එකට වඩා පොඩ්ඩක් ලස්සනයි, ටිකක් එලිගන්ට්, පොඩ්ඩක් ලක්ෂරි ලුක් එකක් තියෙනවා. මේක ලක්ෂරි කාර් එකක් නෙවෙයි. නමුත් පොඩි ලක්ෂරි ලුක් එකක් තියෙනවා. ඒ වගේ මේ සීට්ස් හරිම කම්ෆර්ටබල්. හරිම කම්ෆර්ටබල්, හරිම පහසුවෙන් ගමනක් යන්න පුළුවන් සීට්ස් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේක පිටිපස්ස ගැන කතා කරද්දී අර ඇක්සන්ට් එකෙන් පටන් ගත්තම අපිට මේ වගේ ස්ටෝරේජ් ඒරියාස් දෙකක් දෙපැත්තේ ඇවිල්ලා තියෙනවා. ඉතින් මොන හරි දෙයක් මේ net එක ඇතුලේ අපිට දාගන්න පුළුවන්. ඉතින් ස්ටෝරේජ් ඒරියාස් ගැන කතා කරද්දී මෙතන අපේ පොඩි මේ වගේ වතුර බෝතලයක් දාගන්න පුළුවන්. ඉඩක් මේ ඩෝබින්ස් වල ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒවා තමයි දෙපැත්තෙම ගැන කියන්න තියෙන්නේ. ඉතින් ලොකු ඊට වඩා ලොකු දෙයක් නම් ඇත්තටම දාගන්න හැකියාවක් නැහැ. ඉතින් අර ඉස්සරහා අපි කතා කරපු ස්පේස් එකට පිටිපස්සෙනුත් ඇක්සස් තියෙනවා. ඉතින් මේකේ මැද ෆ්ලෝ හම්ප් එකක් නැති තරම් පොඩි එකක් තියෙනවා. නමුත් මේකේ ලොකුවට එකක් නැහැ. ඉතින් මැද යන කෙනෙකුට කිසිම පහසුවකින් තොර මේකාගේ යන්න පුළුවන්. ඉතින් ලොකු විශේෂ දෙයක් පිටිපස්ස ගැන කියන්න නැහැ. නමුත් අපිට අවශ්‍ය දෙයක් මෙතන දාගෙන මෙතන පිටිපස්සේ තියාගෙන ඉන්න හැකියාව තියෙනවා. මේ වගේ පොඩි ස්පේස් එකක් තියෙනවා. ඉතින් අපිට ටිෂු බොක්ස් එකක් යූෂුවලි අපි කාස් වල දාගෙන ඉන්න පුළුවන් ටිෂු බොක්ස් එකක්. සහ අපිට අවශ්‍ය දෙයක් ඕන නම් එතනින් දාගන්න පුළුවන්. මේ කායගේ විශේෂ දෙයක් තමයි මේක සිඩෑන් කාර් එකක් වුණාට සෙන්ටර් ආම්රෙස්ට් එකක් එන්නේ නැහැ. ඉතින් ගොඩක් කාස් වල දාගෙන පුළුවන් ආම්රෙස්ට් එකක් එන්නේ නැහැ. නමුත් මේ කායගේ විශේෂ දෙයක් තමයි මෙතන මේ තියෙනවා පොඩි හුක්ස් දෙකක්. මේ හුක්ස් දෙක අපිට උඩට ඇදලා
මේ සීට් දෙකම අපිට නවා ගන්න පුළුවන්. මම පෙන්නන්නම්. මම මේ සීට් එක මෙහෙම ඉස්සරහට නැව්වට පස්සේ අපිට මොනවාරි දිග දෙයක් දිග මොනවාරි දාගෙන යන්න ඕන නම් මේ බූට් මේක ඇරලා මේ ස්පේස් දෙකම අපිට පාවිච්චි කරන්න පුළුවන් සහ අපිට හදිස්සියේ කායක යන ගමන් අපි කියමු පිටිපස්ස තුන් දෙනා ඉන්නේ කියලා බූට් එකේ තියෙන මොනවාරි ගන්න ඕන නම් ඔයාලට ලේසියෙම මේක සීට් දෙක එකක් නමලා බූට් එකට ඇක්සස් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඕවා තමයි මේකේ පිටිපස්ස ගැන කියන්න තියෙන්නේ. අපි නම් මේක පොඩ්ඩක් ඩ්‍රයිව් කරලා බලමු නේද? ඉතින් මේ Kia Rio එකේ ඩ්‍රයිවිං ගැන කියන්න තියෙන්නේ මේක හොඳ කම්ෆර්ටබල් කාර් එකක්. මුලින්ම අපි කතා කරමු මේකේ සීට්ස් ගැන. සීට්ස් හරිම කම්ෆර්ටබල්. මේකේ ඉලෙක්ට්‍රික් සීට්ස් ඔප්ෂන් මොකුත් ඇවිල්ලා නැහැ. මැනුවල් තමයි ජස්ට් ගන්න වෙන්නේ. නමුත් මේකේ සීට්ස් මේ පොසිෂන් එක හරිම කම්ෆර්ටබල්. ඒ වගේම මේ සයිඩ් බෝසස් එම හොඳට තදට අපිට එහෙට මෙහෙට යන්න නැතුව වැඩි රෝල් එකක් නැතුව අපිට කෝනර්ස් එම ගන්න පුළුවන්. ඉතින් හොඳ කම්ෆර්ටබල් කාර් එකක්. දුර යන්න උනත් ඇත්තටම හොඳයි. අපිට සාමාන්‍ය පොඩ්ඩක් සීට් එක පස්සට කරලා ක්‍රූස් කරගෙන ජොලි යන්න පුළුවන් ඕන දුර ගමනක්. ඉතින් ඇඟට අපහසුවක් නෑ කිසිම. ඉතින් මේකේ ස්ටියරින් වීලත් හොඳට අතර වුණා. ඉතින් මල්ටි ෆන් ස්ටියරින් වීලක් ඇවිල්ලා තිනවා. අපිට අපේ අත එහෙට මෙහෙට ගන්න ඕනේ නෑ. අපිට ස්ටියරින් වීල් එක කන්ට්‍රෝල් කරන්න පුළුවන්. අපිට අපේ ඩීටේල්ස් බලා ගන්න පුළුවන්. ඩ්‍රයිවිං ඩීටේල්ස් ඒ වගේම අපේ මීඩියා කන්ට්‍රෝල් කර ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම සාමාන්‍ය ජපාන් කාර් එක වගේ අපිට අපේ දකුණු අත පැත්තෙන් තමයි ඇවිල්ලා තියෙන්නේ සිග්නල් කන්ට්‍රෝල්ස්, හෙඩ්ලයිට් කන්ට්‍රෝල්ස් ඒ වගේ වයිපර් කන්ට්‍රෝල්ස් වම් පැත්තෙන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් හොඳ විසිබිලිටි එකක් තියෙනවා. විසිබිලිටි ගැන කතා කරද්දී අපි හොඳ විසිබිලිටි ෆ්‍රන්ට් විසිබිලිටි එකක් තියෙනවා. නමුත් රියර් විසිබිලිටි එක මේ කාර් එකේ ටිකක් අඩුයි. සාපේක්ෂව අඩුයි මේ කාර් එකේ. මොකද ටිකක් පිටිපස්සේ සීට්ස් ගොඩක් උඩින් තියෙන හින්දා. සයිඩ් මිරර්ස් හොඳ ලොකු සයිඩ් මිරර්ස් ඇවිල්ලා තියෙන්නේ. අපිට හොඳට පේනවා දෙපැත්තෙන් මොනවද එන්නේ කියලා. ඉතින් ඒ වගේම මේකේ සස්පෙන්ෂන් උනත් හොඳට බම්ස් ඇබ්සෝබ් කරගන්නවා. ඉතින් අර ලක්ෂරි කාර් එකක් තරම් නැති වුණත් හොඳ සත් පහසුවට ඕන ගමනක් යන්න පුළුවන් කාර් එකක් කියලා අපිට Kia Rio එක හඳුන්වන්න පුළුවන්. ඉතින් මේකේ හැන්ඩලින් ගැන කතා කරත් මේක ලේසියෙන් එලවන්න පුළුවන් කාර් එකක් ඕන කෙනෙක්ට පහසුවෙන් එලවන්න පුළුවන් කාර් එකක්. ඉතින් මේක ටිකක් සයිස් එකෙන් හැච්බැක් එකකට පොඩ්ඩක් ලොකු කාර් එකක් වුණත් අපිට දැනෙන්නේ නැහැ මේ කාර්ගේ ලැග්ගට පස්සේ මේක ලොකු කාර් එකක් කියලා. ඉතින් එච්චර කම්ෆර්ටබල් එලවන්න. ඉතින් සේෆ්ටි ගැන කතා කරද්දී මේකේ ඩුවල් එයාර් බෑග්ස් ඇවිල්ලා තිනවා. ඉතින් ක්‍රෑෂ් එක වුණත් අපිට ඉස්සරහා සේෆ්. නමුත් මේකේ කර්ටන් එයාර් බෑග්ස් එම උත් ඇවිල්ලා නැහැ. ඉතින් අපේ මතය මේ ප්‍රයිස් පොයින්ට් එකට මේක ඇත්තටම හොඳ කාර් එකක්. ගොඩක් නෝටිස් වෙන්නේ නැති කාර් එකක්. ගොඩක් අයට අපි Kia කිව්වම අපි දන්නවා දැන් මාකට් එක පිකප් වීගෙන එනවා. ඉතින් Kia Rio එකම ගොඩක් කට්ටිය Rio කිව්වම එකපාරට කාර් එක ඔලුවට එන්නේ නැහැ. ඉතින් ටිකක් දකින්න දුර්ලභ නමුත් එච්චරම දුර්ලභ නැති කාර් එකක්. ඉතින් අපේ මතය නම් මේ ප්‍රයිස් පොයින්ට් එකට ඇත්තටම හොඳ කාර් එකක් මේක. කම්ෆර්ටබල් මේ ඔප්ෂන්ස් හොඳටම ඇති. අපිට මේ එන දැනට මේ කාර්ගේ ස්ටෑන්ඩඩ් ඔප්ෂන්ස් හොඳටම ඇති. නමුත් ඉතින් පුද්ගලයන් පුද්ගලයන්ට වෙනස් වෙනවා. ඉතින් සමහර කට්ටිය මීට වඩා ලක්ෂරි ඔප්ෂන්ස් ප්‍රිෆර් කරනවා. ඉතින් එහෙම කෙනෙක්ට මේ කාර්ය හරියන්නේ නැහැ. නමුත් කාර් එක තියෙන්න ඕන ඔක්කොම ඔප්ෂන්ස් තියෙනවා. ඉතින් අපේ ඩයල්ස් උනත් හරිම ක්ලියර්. මම ඇත්තටම ආසයි මේ ඉස්සරහා තියෙන ගේජස් වලට. හරිම ක්ලියර්, හරිම ප්‍රසයිස්. ඉතින් මම ඩිජිටල් ස්ක්‍රීන්ස් වලට ගොඩක්ලා ඩැන්ලොග් ගේජස් වලට ආසයි. ඉතින් ඒකත් එක හේතුවක් වෙන්නේ නැති. නමුත් මේක ඇත්තටම ක්ලියර්. රෑට් උනත් හරිම ක්ලියර්. ඇහැට කිසි අමාරුවක් නැහැ. ඉතින් ඒක ගොඩක් වටින දෙයක් කාර් එකක. ඉතින් ඕවා තමයි මේකේ ඩ්‍රයිවිං ගැන කියන්න තියෙන්නේ. ඉතින් ඕවා තමයි Kia Rio කාර් එක ගැන කියන්න තියෙන්නේ. ඉතින් මේ වගේ ඔයාලා ආස කරන වාහන තියෙනවා නම් අපි කමෙන්ට්ස් වල දාන්න පුළුවන් තරම් අපි ඔය ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අදට ගිහිල්ලා එන්න මේ ඔබේ වාහන සිනහ සැබෑ කරන එකම සෙවන රිය සෙවන සමගින් මම චානුක.